ලංකාවේ අදටත් විසඳුමක් නැති අභිරහස් ඝාතන සහ ඒ සිද්ධි වටා ගෙතුණු අద్භූත සිද්ධීන් කිහිපයක් අද අපි කතා කරමු. පළවෙනි එක තමයි 1970 දී නුවරඑළිය ඇවන්ස්ඩේල් කියන තේ වත්තේ වැඩ කරපු කාන්තාවක් අద్භූත ලෙස අතුරුදහන් වෙනවා. හැබැයි අතුරුදහන් වුණු දිනයක් හරියටම සඳහන් වෙලා නැහැ. අනික් සේවකයන් හිතලා තියෙන්නේ මේ කාන්තාව අසනීප තත්ත්වයක් නිසා වැඩට ආවේ නැහැ කියලා. නමුත් දින දෙකකට විතර පසු පවුලේ අය විසින් මේ කාන්තාව ගෙදර ආවේ නැහැ කියලා පොලිසියේ පැමිණිල්ලක් දාලා තියෙනවා. පොලිසිය ඊට පස්සේ මේ ගැන හොයලා බලනවා. හැබැයි කාන්තාව ගැන කිසිම හෝඩුවක් පොලිසියට හම්බෙන්නේ නැහැ. එක දවසක් ෆැක්ටරියේ වැඩ කරන සේවකයෙක්ට පිළිස්සුණු මළ සිරුරක් හම්බෙනවා. මේ පිළිස්සුණු සිරුර හම්බෙන්නේ තේ වේලන ගබඩාවේ කළුවර කාමරයක තිබිලා. මේ මළ සිරුර පිරිස්සී තිබුණ නිසා කිසිම හෝඩුවක් හොයාගන්න පොලිසියට බැරි වුණා. මේ ෆැක්ටරියේ වැඩ කරන සමහරක් සේවකයින් කියනවා ඒ කාන්තාව අදටත් ෆැක්ටරියේ සැරිසරනවා කියලා. රෑ මුරේ වැඩ කරන කට්ටිය කියනවා ඒ සිරුර හම්බුණ තැන කාන්තාවක් අලුයම තුනට විතර අඬනවා කියලා. මේ සද්දය ඇහිලා ගොඩක් කට්ටිය බය වෙලා තියෙනවා කියලා මේ සේවකයින් කියනවා. හැබැයි මේ සිද්ධිය කට කතාවක් විතරයි, සාක්ෂි ලෙස ඔප්පු වෙලා නැහැ. හරි, අපි යමු ඊළඟ සිද්ධියට. මේ සිද්ධිය සිද්ධ වෙන්නේ 2009 දී. අගලගම දුම්රිය ස්ථානයේ තමයි මේ ඝාතනය සිද්ධ වෙන්නේ. 2009 අප්‍රේල් මාසයේදී රාත්‍රී 10ට පමණ අගලගම දුම්රිය මාර්ගයේ තිබිලා කාන්තාව මළ සිරුරක් හම්බෙනවා. ඉස්සෙල්ලාම නම් කට්ටිය හිතන්නේ මේ කාන්තාව දුම්රියේ ගැටිලා තමයි මේ සිද්ධිය සිද්ධ වෙලා තියෙන්නේ කියලා. හැබැයි පස්සේ මරණ පරීක්ෂණ වලින් ඔප්පු වෙලා තියෙනවා මේක මිනී මැරුමක් කියලා. පරීක්ෂණවල තියෙන විදිහට මේ කාන්තාවගේ ඔළුවට තදින් පහරක් එල්ල කරලා තමයි මේ මිනී මැරුම සිද්ධ කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ මිනී මැරුම සිද්ධ වෙලා දින දෙකකට පසු තවත් කාන්තා මළ සිරුරක් එම ස්ථානයේ තිබිලා හම්බෙනවා. මේ ඝාතනයත් කලින් ඝාතනය වගේම තමයි ඔළුවට පහර දීලා තමයි මිනී මැරුම සිද්ධ කරලා තියෙන්නේ. හැබැයි ඒ ඝාතන දෙකම අදටත් අභිරහසක්. මේ කතාවෙත් අద్භූත සිද්ධියක් තියෙනවා. මේ සිද්ධිය වෙලා දවස් 13කට පසු දුම්රිය සේවකයෙක් මේ ස්ථානයෙන් ගමන් කරනකොට කාන්තාවන් දෙන්නෙක්ට හොඳටම බය වුණා කියලා සේවකයා පවසනවා. සේවකයා විතරක් නෙමෙයි ගමේ කට්ටියත් කියනවා අදටත් ඒ ස්ථානයේ අద్භූත සිද්ධීන් ගොඩක් වෙනවා කියලා. මේ ඝාතන සිද්ධීන් දෙකම ඇත්ත නමුත් අවතාර සිද්ධීන් කටකතා විතරයි. හැබැයි අපි කල්පනා කරන්න ඕනේ මේ වගේ කටකතා නිකන් හැදෙන්නෙත් නැහැ කියලා. අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාගෙන යන්න. මේ වගේ අద్භූත සිද්ධීන් තවත් ඕනේ නම් yes කියලා කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වීඩියෝ එකකින්.